time. And thank you very much once again your attention and arrival here for our Sangha. Thank you. සාධු සාධු සාධු. මේ Now we would like to Bhanteji to speak few. ගෞරවනීය මහා සංඝරත්නයෙන් අවසරයි. අද දවසේ ලක්ෂ්මන් වීරසූරිය මැතිතුමාගේ ජන්මදිනය යෙදිලා තියෙන නිසා එතුමාට ආශිර්වාද කිරීම සඳහා ඒ ලක්ෂ්මන් වීරසූරිය මැතිතුමාගේ ප්‍රිය භාර්යාව වන නන්දනී වීරසූරිය මැතිණියත් ඒ පවුලේ සියලු දෙනා ඒ ජන්මදිනය වෙනුවෙන් මේ මහා සංඝරත්නය උදෙසා.